එහෙමනම් අපේ මේ වීඩියෝ එකෙන් අපි කතා කරන්න සූදානම් වෙන්නේ is to am to are to was to were to වාක්‍යයක් කොහොමද නැත යනර්ථය කරන්නේ ප්‍රශ්නාර්ථය කරන්නේ කියලා. දැන් මතකද චුට්ටක් හරි අපිට මතක් කරන්න බලන්න මොකද්ද මේ is to am to are to වලින් අපි was to were to වලින් කිව්වේ මොනවා හරි කෙනෙක් කරන්නයි ඉන්නේ කරන්නයි හිටියේ කියලා නේද? ඒ ටික අපිට මතකයි දැන්. එතකොට අපිට දැන් ඕනේ මේ ඇත යන අර්ථයේ වාක්‍යයක්, ඒ කියන්නේ කෙනෙක් මොනවා හරි කරන්නයි ඉන්නේ කියන එක, හිටියේ කියන එකක් නිර්මාණය කරගන්නකොට ඔයාලා දැන් දන්නවා සබ්ජෙක්ට් එක තෝරගන්න. ඒට ගැලපෙන දැන් ඉන්නේ කතාව දන්නවා is to, am to, are to ගැලපෙන එකත් එක්ක ඒ helping verb එක දාගන්න. ඊට පස්සේ මෙතන ක්‍රියාපදයක් දාගන්න. ඒක තමයි ඇත යන අර්ථයේ වාක්‍ය කෙනෙක් මොනවා හරි කරන්නයි ඉන්නේ කරන්නයි හිටියේ කියනකොට. එහෙමනම් අද අපි මේ වීඩියෝ එකෙන් බලමු කොහොමද මේ ඇත යන අර්ථයේ වාක්‍යයක්, ඒ කියන්නේ මොනවා හරි කරන්නයි ඉන්නේ කරන්නයි හිටිය එකක් නැති යන අර්ථයටයි ප්‍රශ්නාර්ථයටයි හදන්නේ කියලා. අපේ පළවෙනි වාක්‍යය හැටියට අපිට තියෙන්නේ ඇය ඒ වැඩේ කරන්නයි ඉන්නේ. ඇය ඒ වැඩේ කරන්නයි ඉන්නේ. අපි ඉතින් සාකච්ඡා කරමු ලියන්න කලින්. ඇය ඒ වැඩේ කරන්නයි ඉන්නේ. කවුද ක්‍රියාව කරන්නේ ඉන්නේ? ඇයනේ. එහෙනම් she නේද? අපි ගන්න. sheත් එක දැන් ක්‍රියා කරන්නයි ඉන්නේ කියනකොට අපිට මොකද්ද ගැලපෙන්නේ? am to ගන්න පුළුවන් sheත් එක? බෑ. are to පුළුවන්ද? බෑ. එහෙනම් මොකද්ද ගන්න වෙන්නේ? she is to ගන්න වෙනවා නේද? එහෙනම් she is to කරන්නයි ඉන්නේ කතාවනේ තියෙන හිතේ කතාවක් આવත was to ගන්න නේද? දැන්ට අපිට එහෙම තේරෙනවා ඉන්නේ කතාවක් එක්ක එහෙනම් අපි ගන්නෙ is to කියලා. එහෙනම් she is to ඊළඟට ওই වාක්‍ය ක්‍රියාපදේ හොයාගන්න. කරනවනේ කරන්නයි ඉන්නේ කියලා තියෙන කරනවට ක්‍රියාපදේ මොකද්ද? do නේද? එහෙනම් she is to do. ඒ වැඩේ කියනකොට that work වෙනවා. she is to do that work. තව වාක්‍යයක් අපේ තියෙනවා. දෙවනි වාක්‍යය හැටියට අපිට තියෙනවා අපි රැස්වීම කල් දාන්නයි හිටියේ. අපි රැස්වීම කල් දාන්නයි හිටියේ. නැත්නම් කල් දාන්නයි හිටියේ. දැන් බලන්නකෝ කවුරු හරි මොන හරි ක්‍රියාවක් කරන්නයි හිටියේ නේද? රැස්වීම කල් දාන්නනේ හිටියේ කියලා කියන්නේ. එහෙනම් බලන්න අපි කියන සබ්ජෙක්ට් එක ගන්නවා. දැන් වීත් එක්ක අපි බලනවා හිටියේ කතාවක් නේ තියෙන්නේ. ඉන්නේ කතාවක් ආවොත් මොකද ගන්නෙ? ආටු ගන්න. හැබැයි දැන් මෙතන කියන්නේ මොකද? හිටියේ කතාවක්. එහෙනම් we were to නේද? බහුවචනයවත් එක්ක අපි දන්නවනේ were to යන්න ඕනේ කියලා. එහෙනම් we were to කල් දානකොටත් මොකද්ද කියන්නේ? postpone. මොකද්ද? postpone වෙනවා. ඒ postpone කරනවා කියලා කියන්නේ අපි තේරෙනවනේ. එහෙනම් we were to postpone මොකද්ද? the meeting. we were to postpone the meeting. අපි රැස්වීම කල් දමන්නයි හිටියේ. අපේ ඊළඟ වාක්‍යය හැටියට තියෙනවා මම ඔහුට ගහන්නයි ඉන්නේ. මම ඔහුට ගහන්නයි ඉන්නේ. එහෙනම් කවුද ගහන්න ඉන්නේ? මම. එහෙනම් I නේද? Iත් එක්ක මොකද්ද අපි ගන්නෙ? was to ගමුද? බෑනේ. was to ගත්තොත් මොකද වෙන්නේ? ඉන්නේ කතාවක්ද කියවෙන්නේ? නෑ. එහෙනම් හිටියේ කතාවක් කියවෙනවා. එහෙනම් I අපි ගන්න ඕනේ මොකද්ද? එහෙනම් am to නේද? I am to ගහනවට මොකද්ද අපි කියන්නේ? hit නේද? ගහනවට අපි කියන්නේ hit. එහෙනම් I am to hit ඔහුට කියනකොට him වෙනවා. එහෙනම් I am to hit him. මම උට අපි කියන්නේ නේද? ළමයි කියන්නේ මම උට ගහන්නේ ඉන්නේ කියලා කියන්නේ නේද? ඒ වගේ එහෙනම් I am to hit him. ඊට පස්සේ තව වාක්‍යයක් තියෙනවා නිමල් ඔහුගේ රැකියාව අත්හරින්නයි හිටියේ. නිමල් ඔහුගේ රැකියාව අත්හැරෙන්නයි හිටියේ. අපි බලමු කොහොමද හදන්නේ කියලා. නිමල් ඔන්න ගන්නවා කවුද දැන් ක්‍රියාව කරන් හිටියේ නිමල්නේ. එහෙනම් නිමල් දැන් ගන්න මොකද්ද මෙතනට ඕනේ වෙන්නේ is to ගන්නද? නෑ නේද? එහෙනම් හිටියේ කතාවනේ කියන්නේ නම් ඒක වචනේවත් එක්ක අපි ගන්න වෙන්නේ මේ හිටියේ කතාවේදී was to කියන එක. එහෙනම් නිමල් was to අත්හරිනට give කියනවා. give up. එහෙනම් නිමල් was to give up ඔහුගේ රස්සාව තියෙනවා. එහෙනම් his job කියලා කියනවා. එහෙනම් නිමල් was to give up his job. තව වාක්‍යයක් තියෙනවා අපි මෝටර් රථයක් මිලදී ගන්නයි ඉන්නේ. අපි මෝටර් රථයක් මිලදී ගන්නයි ඉන්නේ. එහෙනම් අපි කොහොමද ගන්නෙ? we මොකද්ද හොඳ ගන්න? we are to the, was to the, were to the, am to the මොකද්ද හොඳ? එහෙනම් we මොකද්ද ගන්නෙ? are to නේද? ගන්නනේ ඉන්නේ කියලා තියෙන බහුවචනේවත් එක්ක are to ගන්න. එහෙනම් we are to මිලදී ගන්නකොට ක්‍රියාපදේ buy. එහෙනම් we are to buy a car. we are to buy a car. එහෙමනම් අපි දැන් බලමු මේ වාක්‍ය කොහොමද ප්‍රශ්නයක් කරන්නේ
ඊට පස්සේ නැති යන අර්ථය කරන්න කියලා. පළවෙනි වාක්‍යය තියෙනවා she is to do that work නේ තියෙන්නේ. එහෙනම් ඇය ඒ වැඩේ කරන්නයි ඉන්නේ. ඇය ඒ වැඩේ කරන්න නෙවෙයි ඉන්නේ කියන්න වෙනවා නේද? ඇය ඒ වැඩේ කරන්නයි ඉන්නේ. ඇය ඒ වැඩේ කරන්න නෙවෙයි ඉන්නේ. එතකොට ඔයාලට කරන්න තියෙන්නේ දැන් දන්නවා B form එක ඉගෙන ගත්තා නම් හරියට අවබෝධය තියෙනවා නම් මොකද්ද නැති යන අර්ථය කරන්න ඕනේ කියන එක අවබෝධය තියෙනවා. ඒ රටාවක් තියෙන එක අල්ලගන්න පුළුවන්. එහෙනම් helping verb එක ළඟට not එකතු කරන්න. not එකතු කරනකොට නැති යන අර්ථය හැදෙනවා. එහෙනම් she is මෙන්න not එනවා නේද? she is not to ගිලිනවද අපි? දැනකට මොකද කරන්නේ? to අයින් කරනවද? නෑ to ඊතර තියන්නම ඕනේ. එහෙනම් she is not to තව අපි මොකක්ද තිබ්බේ? do that work එනවා. එහෙනම් she is not to do that work. she is on not එකත් එක්කම to කියන්නේ. එතකොට හරි පහසු නැත්නම් කඩලා කියනකොට හරි අපහසු වෙනවා වලට කතා කරනකොට නම් she is not to කියන්නේ. එහෙනම් she is not to do that work. එහෙනම් ඔන්න අපි ඒක ලියනවා she is දැන් මොකද කරන්නේ මෙතෙන්ද not එකතු කරන්න. she is not to ඊළඟට do that work. ඊට පස්සේ තව අපිට ප්‍රශ්නයක් කරන්න ඕනේ. දැන් ප්‍රශ්නයක් කරනකොට අපි මොකද්ද කරන්නේ? එහෙනම් ප්‍රශ්නයක් කරනකොට දැන් දන්නවා helping verb එක වාක්‍යයේ මුලට ගන්න ඕනේ කියලා නේද? she is දැන් අපේ පළවෙනි වාක්‍යෙ තිබෙ she is to do that work. එතන නෙගටිව් කරා she is not to do that work. එහෙනම් ප්‍රශ්නේ අහනවා ඒකෙදි helping verb එක ගෙනවා ඇය ඒ වැඩේ කරන්නද ඉන්නේ? කරන්නයි ඉන්නේ කරන්න නෙවෙයි ඉන්නේ කරන්නද ඉන්නේ. එහෙනම් helping verb එක තමයි මොකද is කියන එක. එහෙනම් is කියන එක මුලට ගේන්න. මුලට ගෙනහපුවාම අපිට ප්‍රශ්නයක් හැදෙනවා. එහෙනම් කොහොමද හැදෙන්නේ? is she. එතන to අමතක කරනවද? නෑ. එයා එතනම තියෙනවා. එහෙනම් is she to do that work. is she to do that work. ඔන්න අපි ගේනවා මේ is කියන එක helping verb එක කියන වාක්‍යය මුලට. හරිද? is ගත්තයින් පස්සේ ඊට she නේ ඉන්නේ. is she ඊට to ඉන්නවා නේද? is she to do that work. අපි ඔන්න she is to do that work. she is not to do that work. is she to do that work. ඇය වැඩේ කරන්නයි ඉන්නේ. ඇය වැඩේ කරන්න නෙවෙයි ඉන්නේ. ඇය වැඩේ කරන්නද ඉන්නේ. එහෙනම් මේක අපි බලමු මොකද්ද කරන්න කියලා. ඔන්න දැන් අපිට කියනවා we were to postpone the meeting. අපි රැස්වීම කල් දමන්නයි හිටියේ නේද? එහෙනම් අපි රැස්වීම කල් දමන්න නෙවෙයි හිටියේ කියනකොට මොකද කරන්නේ? we එක්ක ළඟට මොකද කරන්න ඕනේ? not එකතු කරන්න. එහෙනම් ඊළඟට to තියෙනවා. ඊට පස්සේ වාක්‍ය හරිය නිර්මාණය කරන්න. එහෙනම් we were not to postpone the meeting. අපි රැස්වීම කල් දමන්න නෙවෙයි හිටියේ. එහෙනම් ප්‍රශ්නයක් කරනකොට මොකද්ද අපි කරන්න කියන්නේ? මේ helping verb එකේ ගේන වාක්‍ය මුලට. එහෙනම් were we to postpone නේද? on postpone were we to postpone the meeting. තේරෙනව නේද? දැන් බලන්නකො අපි රැස්වීම කල් දමන්නයි හිටියේ. අපි රැස්වීම කල් දමන්න නෙවෙයි හිටියේ. අපි රැස්වීම කල් දමන්නද හිටියේ කියලා අහනවා. එහෙනම් we were to postpone the meeting. we were not to postpone the meeting. were we to postpone the meeting. ඔය ආකාරයට ඔන්න ප්‍රශ්නාර්ථය දෙකම නිර්මාණය කරනවා. I am to hit him. මම ඔහුට ගහන්නයි හිටියේ. දැන් අපිට කියන්න ගහන්නයි ඉන්නේ කියලා තියෙනවා. එහෙනම් අපි කරන්නේ මොකද්ද? මම ඔහුට ගහන්න නෙවෙයි ඉන්නේ. අපි ඕක කියනවා. එහෙනම් I am ළඟට මොකද කරන්නේ? not එකතු කරන්න. I am not to hit him. ඊට පස්සේ බලන්න මම ඔහුට ගහන්න දෙන්නේ. ගහන්න දෙන්නේ කියනකොට මෙන්න මේ ගේන helping verb එක දන්නවා am කියන ගේන වාක්‍යයේ මුලට. එහෙනම් මොකක්ද අහන්නේ? am I to hit him. මම ඔහුට ගහන්නද ඉන්නේ. ඊට පස්සේ අපිට තව වාක්‍යයක් තියෙනවා නිමල් was to give up his job. මම හිතනවා එකක් සාකච්ඡා කරමු. නිමල් ඔහුගේ රස්සාව නිමල් ඔහුගේ රස්සාව අත්හරින්නයි හිටියේ කියලා තියෙන්නේ. එහෙනම් කොහොමද අපි හදාගන්නේ? නිමල් was to give up his job නේ. දැන් ඕනේ නිමල් ඔහුගේ රැකියාව අත්හරින්න නෙවෙයි හිටියේ කියලා කියන්න ඕනේ. එහෙනම් කොහොමද ගන්නෙ? නිමල් was not to give up his job. ඊට ප්‍රශ්නේ අහනවා නිමල් ඔහුගේ රස්සාව අත්හරින්නද හිටියේ කියලා අහනවා. එහෙනම් කොහොමද අහන්නේ? was නිමල් to give up his job.
ඔන්න අපේ ඒ වාක්‍යයත් ඔය ආකාරයට නැති අනර්ථයයි ප්‍රශ්නාර්ථයයි කතා කරන්න පුළුවන් වෙනවා. ඊට පස්සේ අපිට තව එක වාක්‍යයක් තියෙනවා we are to buy a car. we are to buy a car. ඒ කියන්නේ අපි මෝටර රථයක් මිලදී ගන්නයි ඉන්නේ. දැන් අපිට කියන්න ඕනේ අපි මෝටර රථයක් මිලදී ගන්න නෙවෙයි ඉන්නේ. එහෙනම් කොහොමද ගන්නෙ? we are මොකද්ද කරන්නේ? not එකතු කරන්නේ නේද? we are not to buy a car. එහෙනම් ප්‍රශ්නයක් අහනවා අපි මෝටර රථයක් මිලදී ගන්නද ඉන්නේ කියලා අහනවා. එහෙනම් helping verb එකේ ඉන්න වාක්‍යයේ මුලට. එහෙනම් කොහොමද එන්නේ? are we to buy a car. are we to buy a car. අපි කාර් එකක් මෝටර රථයක් මිලදී ගන්නද ඉන්නේ. ඔන්න එහෙනම් ඔය ආකාරයට අපිට is to am to are to was to were to එකේ නැති අනාර්ථයයි ප්‍රශ්නාර්ථයයි සාකච්ඡා කරන්න පුළුවන්. මට සමා වෙන්න ඕනේ ඔයාලට වාක්‍ය ටිකක් හදන්න දෙන්න අමතකුණා ඇතේ අනර්ථේ වාක්‍ය තියෙනකොට මෙන්න මේ වාක්‍ය ටික ඔයාලා හදන්න බලන්න උත්සාහ කරලා ඔයාලට පුළුවන් වෙයි නිවසේ ඉන්නත් වාක්‍ය ටිකක් නිර්මාණය කරගන්න කොයි ආකාරයකට අපි මේ is to am to පාඩමේ වාක්‍ය නිර්මාණය කරගන්න තනියම කියලා. පළවෙනි වාක්‍යය හැටියට අපිට පුළුවන් හදාගන්න මම ඇත්ත කියන්නයි ඉන්නේ. ඒක ඔයාලා ඇතේ අනර්ථයටයි නැතේ අනර්ථයටයි ප්‍රශ්නාර්ථයටයි දෙකටම තුනටම දාලා හදන්න බලන්න උත්සාහ කරන්න. එතකොට මම ඇත්ත කියන්නයි ඉන්නේ දන්නවා ඇත්තට අපි truth කියන එක කියනවා. බලන්න ඊට කියනවට tell කියන එක දන්නවා. ඒකත් දාලා වාක්‍ය නිර්මාණය කරන්න. ඔය කියන ස්වරූප තුනකටම. ඊට පස්සේ ඊළඟ වාක්‍යය හැටියට හදන්න අපි ඒක විකුණන්නයි ඉන්නේ. අපි ඒක විකුණන්නයි ඉන්නේ. ඒතකොට දැන් අපිනේ කරන්නේ ඉන්නේ තේරෙනවා. එහෙනම් බලන්න ඒක කියනකොට දන්නවා ක්‍රියාපදයේ විකුණනකොට සෙල් කියන එක දන්නවා. ඒ ටික දාලා බලන්න උත්සාහ කරන්න අර කියන ස්වරූප තුනටම දාලා නිර්මාණය කරන්න. ඊට පස්සේ තව අපිට පුළුවන් ඔහු විභාගයේ හොඳින් සමත් වෙන්නයි ඉන්නේ. ඔහු විභාගයේ හොඳින් සමත් වෙන්නයි ඉන්නේ. එහෙනම් ඒකත් බලන්න සමත් වෙන්නයි ඉන්නේ, සමත් වෙන්න නෙවෙයි ඉන්නේ, සමත් වෙන්නද ඉන්නේ. එතකොට අන්නේ කියන ඒ වගේම ඔයාලට පුළුවන් වෙනවා වාක්‍ය ඔය is to am to are to කියන පාඩමත් යම්කිසි අවබෝධයකට එන්න පහසුවෙන් ඕවා නිර්මාණය කරලා. ඊට පස්සේ තව අපිට පුළුවන් වුණා තාත්තා එළවලු වගා කරන්නයි ඉන්නේ. එතකොට ඔයාලට ඒකත් අරගෙන වගා කරන ග්‍රෝ ගන්න vegetables කියන එක දානවා එළවලු වලට. එහෙමනම් ඔය වාක්‍ය ටික හදන්න අර කියන ස්වරූප තුනටම දාලා. එතකොට දැන් මම හිතනවා වෙනස්කම හඳුනා ගන්න පහසු වෙයි කියලා ඔය is to am to are to was to were to එකේ මම වෙනම අපි අවසාන ඒ කියන්නේ ඔකේ අපි කියනවා දැන් negative question එකේදී be form එකේ වාක්‍යයකෝයි වාක්‍යයක් අරගෙන මේකේ වාක්‍යයකුත් අරගෙන සංසන්දනය කරලා මම පෙන්නලා දෙන්නම් මේ පාඩම් වල තියෙන වෙනස්කමත් එක්ක අරගෙන යන්නම් ඊළඟ පාඩම් වලදී. එහෙමනම් උත්සාහ කරන්න මේ පාඩම් දෙකේම වෙනස්කම හඳුනාගෙන යම්කිසි දැන් අමතක කරන්න එපා නිතර පොඩ්ඩක් ටච් ගැන අපි බලන්න හදන්න. එතකොට ඔයාලට මම හිතනවා මේ පාඩම් දෙකේම වෙනස්කම තේරුම් අරගෙන ඉදිරියට අනිත් පාඩම් ගේනකොට ඒ පහසුව කියන එක තේරුම් අරගන්න වෙනස්කම කියන එක තේරුම් අරගන්න පුළුවන් වෙයි කියලා. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකේදී